අනිත් ඒවාට කියන්න බැරි වුණා එදා අපි පෙට්‍රෝලියම් එක හදපු වීඩියෝ එකේදී මට කියන්න බැරි වුණා මේකෙන් එළියට යන අර ගෑස් එක ගෙඩියට ගියේ ඒක ගොඩක් විසසයිතයි පිළිකාකාරකයි. ඔන්න අදත් ඔයගොල්ලෝ හැමෝම ආයිබන් කියලා පිළිගන්නවා තවත් අලුත් විදිහකට. ඔයගොල්ලන්ට මතක ඇති මම කලින් වීඩියෝ එකේදී මෙන්න මේ වගේ පොඩි ඉන්ධනයක් හැදුවා අයින් කරන පොලිතින් ප්ලාස්ටික් පාවිච්චි කරලා. ඉතින් මේක මට පෙට්‍රල් වලට එදා සමානයි කියලා නිකන් පොඩි සමානකමක් දැනෙච්ච නිසා මම කීවා මම බයික් එකට දාලා ටෙස්ටිං එකක් කරලා බලන්නම් කියලා. ඉතින් ඒක ඔයගොල්ලෝ ගොඩ දෙනෙක් ලොකෝටම රික්වෙස්ට් කරලා තිබ්බා ඉක්මනට මේ වීඩියෝ එක ගන්න කියලා. ඉතින් අද මේ තියෙන්නේ එදායි හදාගත්ත හින්දනේ මේක මේ මගේ බයික් එකටම දාලා පොඩි ටෙස්ටිං එකක් දාලා බලන්න යන්නේ අද. මේකෙන් බයික් එකක් දුවා ගන්න පුළුවන්ද කියලා. මොකද පෙට්‍රල් නැත්තරම නැති වුණොත් කරගන්නම දෙයක් නැති වුණොත් මේකෙන් හරි බයික් එකක් දුවා ගන්න පුළුවන් වෙයි කියලා හිතනවා. එහෙනම් අපි බලමු මේකට දාලා මම වැඩි දාන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද හරියටම දන්නේ නැහැ මම මේකෙන් මොන වගේ දෙයක් වෙයිද කියලා. ඉන්න පොඩ දාලා පොඩි ටෙස්ටිං එකක් කරලා බලන්න යන්නේ. එහෙනම් බලමු මේක දැම්මට පස්සේ මොකද වෙන්නේ කියලා. මම මුලින්ම මේකේ පෙට්‍රල් කරාම මේ විදිහට වහගත්තා. වහගෙන ඔයගොල්ලන්ට පෙන්නන්න. පෙට්‍රල් කරාම වහගෙන මෙතනින් ෆිල්ටරින් බටේ මෙන්න මේ විදිහට ගලවනවා. හරිද? ගලවලා මේකේ බයික් එකේ මෙන්න මේ කාබ්ලේටරේ අඩිය තියෙන පෙට්‍රල් ටික ඒ ටික ඉවර වෙනකන් බයික් එක පොඩ්ඩක් ස්ටාර්ට් කරනවා. බයික් ස්ටාර්ට් කළා මේ විදිහටම බයික් ස්ටාර්ට් එකේ තියෙද්දි මෙතන යට පෙට්‍රල් ටික කොහොමද ඉවර වෙනවානේ. ඉවර වුණාට පස්සේ මම මේ හදාගත්ත මේක දාන්න යන්නේ මේ පෙට්‍රෝලියම් එක. මෙන්න මේ විදිහට කෙලින්ම මේ පොඩි බෝතලයකට හයි කරගත්තා. එදිනේ මේ කොට තමයි ඔය ස්පින් වලට ඉන්වර්ටර් දාන බෝතලයකට දෙන කොටස. මේක මෙතන පොඩි උඩ සිවුරක් හදාගත්තා. පෙට්‍රල් ගානට ෆ්ලෝ එක මේකට සිද්ධ වෙන්න ඕන නිසා. ඊට පස්සේ මේකට අපි මේ හදාගත්ත එකෙන් ටිකක් දාලා බලමු ස්ටාර්ට් එක ඊයේද මොකද වෙන්නේ කියලා. ඉතින් මේකේ තියෙන පෙට්‍රල් ටික ඉවර වෙන්න දීලා ඉන්න ඕන. මේක දීපු පෙට්‍රල් ටික ඉවරයි. දැන් බයික් එක නතර වුණා. ඊළඟට මම මේ ෆිල්ටරේ මේ විදිහට ගලවලා අයින් කරලා ඒකට මේ බටේ හයි කරගන්නවා. හයි කරලා මේ බෝතලයට මම අපි හදාගත්ත එක දාගන්නවා මෙන්න මේ විදිහට. ඔක්කොම දැම්මේ නෑ. මේ පොඩ්ඩයි දැම්මේ. මොනවා වෙයිද දන්නේ නෑනේ. සූර් ගන්න නැති ඉඳලා ලුකවදානක් ගන්නත් බෑ. මුඩිය හිර කරා දාලා බලමු මොකද වෙන්නේ කියලා. ඔන්න අතෑරියා. කාබ්ලේටර් ඇතුළට යනවා පෙට්‍රල් ටික ටික අඩු වෙනවා. ස්ටාර්ට් කරවලු. සුපිරියට වැඩ කරනවා. කන්දර මේක පෙට්‍රල් වලින් යන්නේ. පෙට්‍රල් නෙමෙයි අපි හදාගන්නේ. පෙට්‍රල් අඩු වෙනවා මේ
බයික් එක ස්ටාර්ට් කරගන්න පුළුවන්. ඒක ඔයගොල්ලන්ට කියන්න ඕන. ඒක තමයි ඔයගොල්ලෝ වැඩියෙන් පහල දිත්තේ පුළුවන්ද මේකෙන් බයික් එකක් දුවන්න බැයිද කියලා.